hello. Hello and welcome to another beautiful day with us. අපි මේ හදිසියෙම යන්නේ ගිබ්ස් ගාඩන් එකට. කලින් පවරව මේ ස්ප්‍රින්ග් එකට නේ මාර්ච් නේද? දැන් යන්නේ ෆෝල් එකේ මේ නොවැම්බර් බලමු කොහොමද කියලා වෙනස් වෙලා තියෙන හැටි. ඇතුළට යන්න කලින්ම හිතුවා ස්නැක් එකක් ගන්න ඕන කියලා මෙතනින්. ඉතින් අපිට කලින් පාර මෙතන try කරන්න හම්බුනේ නැති නිසා අපි මේ දැන් එනකොටත් ගොඩාක් සෙනග ඉන්නවාද. මොකද ගාඩන් එකේ මෙම්බර්ස්ලාට ඉන්විටේෂන් එකක් ඇවිල්ලා තිබුණා ෆෝල් කලර්ස් බලන්න එන්න කියලා. අද පීක් ඩේ එක කියලා. ගස්වල කොළ වෙනස් වෙගෙන ගිහිල්ලා දැන් ඉවර වෙන්නත් ළඟයි. ඉතින් ගාඩන් එකේ කොහොමද ලස්සනට පේන්නේ කියලා බලන්න තමයි ආවේ. මොකද ඊළඟ සතිය වෙනකොට ඔක්කොම කොළ හැලිලා ගිහිල්ලා පාට වෙනස් වෙලා ඉවර වෙනවා. ඒක නිසා දැන් මේ ගිබ්ස් ගාඩන් එකට ඇවිල්ලා ඉන්නේ. හොට් චොක්ලට් එකක් ගත්තා. පස්සේ චිප්ස් ගත්තා. හොට් ඩොග් එකක් ගත්තා. හැබැයි ගොඩ දේවල් කන්න නැහැ. පොඩි ස්නැක්ස් වගේ තියෙන. ඉතින් අපි දින කලින් ගන්න කියලා හිතුවා. අපිට කලින් ගාඩන් එකට ආවට මෙතනින් මුකුත් ගන්න හම්බෙලා තිබුණේ නැහැ කැෆේ එකකින්. ඉතින් මේ ෆස්ට් ටයිම් තමයි අවුට්ඩෝර් ඉඳන් මේ වගේ ස්නැක් එකක් ගන්න පුළුවන් උනේ. මේ වෙනකොටත් ගොඩාක් ඩ්‍රයි වෙලා තමයි තියෙන්නේ පරිසරයම. කියන්නේ සමහර තැන්වල නම් ගොඩක්ම කොළ හැලිලා ගිහිල්ලා ඩ්‍රයි වෙලා සමහර තැන්වල නම් ලස්සනට පාට වෙනස් වෙගෙන යනවා. ඉතින් පොඩ්ඩක් බලමුකෝ ඇතුළට ගිහලා කොහොමද පේන්නේ කියලා. ගාඩන් එකේ මේ සමහර තැන් චිත්‍රයක් වගේ ඇස් දෙකට හිතා ගන්නත් බැරි තරම් ලස්සනයි. අපි යහල් පැත්තට. රතු පාටට කොළ ගොඩක් තියෙන්නේ චයිනීස් මේපල් ට්‍රීස් වල. හරිම ලස්සනයි මේක තියෙනකොට පරිසරය. මේ තියෙන්නේ hydrangea මල්. ගාඩන් එකේ ඉඳලා අපි ග්‍රොසරි shopping ගිහිල්ලා ගෙදර ආවා. දැන් මේ දින හදන්න තමයි හදන්නේ. ඉතින් ඉක්මනට හදාගන්න පුළුවන් දෙයක් තමයි රැට කන්න හිතුවේ. මම සෝස් එක රෙඩි කරන්නද?
අපි අද හදන්න යන්නේ බර්ගර්ස්. රාත ඩිනර් වලට බර්ගර්ස් හදන්නේ. ඉතින් මම වෙජිටේරියන් නේ, හස්බන්ඩ් මීට් කනවා. ඉතින් මම හොයාගත්තා වෙජි sausage එකක්. මේක eggplant, vegetables, bell peppers ඒ වගේ දේවල් දාලා හදලා තියෙන එකක්. ඉතින් ඒක මට කන්න පුළුවන්. හස්බන්ඩ් මම හිතන්නේ beef burger එකක් කරගත්තේ. ඉතින් දැන් මෙතන තියෙනවා පැටි එකක් මේ හදනවා. වැඩි දේවල් නැහැ. කොහොම ඉක්මනට කොහොම හරි ඩිනර් එක හදාගන්න තමයි හදන්නේ. මේක කරන ගමන් මට කියන්න මතක් වෙච්ච දෙයක් තමයි මේ අපි සාමාන්‍යයෙන් මීට් වර්ග, කියන්නේ චිකන්, මේ වගේ සොසේජස්, ඒ වගේම මීට් ආශ්‍රිත මොනවා හරි ප්‍රොඩක්ට්ස් ගෙනාවොත් මුලින්ම කරන්නේ ඒක ආපු වෙලාවෙම මේ වගේ සිප්ලොක් බෑග්ස් වලට දාගන්නවා. මේ ඉතින් එක එක සයිසස් වලින් තියෙනවනේ. මේ පෙන්නනම් ෆ්‍රිජ් එක ඇතුලේ ගොඩක් අය මේක කරනවා ඇති. ඇත්තටම ගොඩක් අය දන්නවා. හැබැයි දන්නේ නැති කවුරු හරි ඉන්නවා නම් දැනගන්නත් එක තමයි මම මේක ෂෙයා කරගන්නේ. ඒ වගේ මීට් ආශ්‍රිත ප්‍රොඩක්ට්ස් ගෙනාම ඒවා පෝෂන්ස් වලට කපලා තියෙනව නම් ටක් ගාලා අපි මේ වගේ සිප්ලොක් බෑග්ස් වලට දාගන්නවා. ඉතින් එහෙම දාගත්තට පස්සේ මේ වන්න ෆ්‍රීසර් බෑග්ස් කියලා තියෙනවා. මේ තියෙන මේ සෑන්ඩ්විච් bags, sandwich size bags, ziplock bags. එතකොට මේක සාමාන්‍ය freezer bag එකක්. මේ වගේ දේවල් මේක ස්ලයිඩ් කරන zip එකක් තියෙනවා. ඉතින් හරිම ලේසි මේක. මේ එතකොට අපි meat portions ටික ඒවට වෙන වෙනම දාගන්න, වෙන වෙනම පැක් කරලා දාගන්න. එතකොට අපිට මේ ඒ අදාළ කොටස විතරක් අරගෙන උයන්න ගන්න පුළුවන්. ඇත්තටම අපිට අවශ්‍ය නැහැ ඔක්කොම එළියට අරන් ඩීෆ්‍රොස්ට් කරන්න. ඔක්කොම වතුරේ දාගෙන හරි මයික්‍රෝවේව් දාලා හරි එළියේ තියාගෙන ඊකටම ඩීෆ්‍රොස්ට් කරන්න අවශ්‍ය නැහැ නේ. එතකොට අවශ්‍ය ප්‍රමාණය විතරක් අරගෙන ඉක්මනින්ම ඩීෆ්‍රොස්ට් කරලා ඉක්මනටම උයන්න ගන්න පුළුවන්. එතකොට අනිත් ඒවාට අර කන්ටැමිනේට් වෙන්නෙත් නැහැ. අනිත් ඒවා එළියට අරන් ජර්ම්ස් එන්නෙත් නැහැ. අපි අත ගාලා හැම වෙන්නෙත් නැහැ. ඉතින් ඒක නිසා අවශ්‍ය ප්‍රමාණය ඉක්මනටම ලේසියෙන් ගන්න පුළුවන්. ඒ විදිහට මේ ගෙන ආපු ගමන් දැන් අපි ලොකු සයිස් එකක ගෙනවත් කපලා ඒක ඒ විදිහට පැක් කරලා තියනවා නම් ගොඩාක් ලේසි උයනකොට. මම හිතනවා හෙල්ත් වයිස් නුත් හොඳයි, අපේ පහසුවටත් ඒක ගොඩක් හොඳයි කියලා. දන්නේ නැති කෙනෙක් ඉන්නවා නම් දැනගන්න තමයි කිව්වේ. මෙහෙ නම් ඉන්න ගොඩක් දෙනෙක්. ඉතින් මේ වගේ දේවල් ඒ විදිහට තමයි කරන්නේ. ෆ්‍රිජ් එක ඇතුළේ හැබැයි පොඩ්ඩක් ෆ්‍රිජ් එක නම් මවුල් වෙලා තියෙන්නේ. මොකද අපි සති දෙකකට විතර හරියන්න බඩු ගෙනත් තියෙන්නේ. මෙතන තියෙනවා මේ චිකන් පෝෂන්. ඊළඟට මෙතන මේ චිකන් පැටි එකක් වගේ තියෙනවා ඒවා. එතකොට ආයෙත් සොසේජ් බර්ගර් මේ ඔක්කොම දාලා තියෙන්නේ මේ ෆ්‍රීසර් බෑග්ස් වල දාලා පැක් කරලා තියෙනවා. එතකොට හරිම ලේසි. අපිට අවශ්‍ය වුණාම මේ විදිහට අවශ්‍ය ප්‍රමාණය විතරක් අරගෙන උයන්න ගන්න තමයි. සොසේජ් එක හැදෙනවා. ඉතින් මම හිතුවා දැන් සෝස් එක හදාගෙන ඉන්න ඕනේ කියලා. මේ බන් එකේ දෙපැත්තේ ගාන්න. ඉතින් ඔප්ෂන්ස් කීපයක් තියෙනවා. මම මොකද කරන්නේ? හස්බන්ඩ් නම් ඕනේ කිව්වේ මේ චිපෝට්ලේ රෑන්ච් එක විතරයි. හැබැයි මම හිතුවා නග්ගේකට මික්ස් එකක් හදාගන්න ඕනේ කියලා. ඉතින් මම ඒකට දානවා මස්ටර්ඩ්, මේයොනීස් ටිකක් දාගන්නවා. ඊපස්සේ කෙචප්, ටොමැටෝ කෙචප් පොඩ්ඩයි දාන්නේ. මොකද ගොඩාක් ටොමැටෝ රහම මේක හැම එකම රහ ඕවර්කම් කරන නිසා කෙචප් චුට්ටක් දානවා. ඊට පස්සේ මේ රෑන්ච් ටිකකුත් දානවා. ඔයා කරනවනේ පැබ්ලානෝ පෙපර් එක. මේ පැබ්ලානෝ පෙපර් සුත් ගත්තා. ඒකකුත් රෝස්ට් කරලා ගන්නවා. කියලා දැන් බර්ගර් සාමාන්‍යයෙන් හදනකොට මෙහි ග්‍රිල් කරලා හදනවා. ඉතින් එළියේ ග්‍රිල් එකකට මේ අවුට්ඩෝර් ග්‍රිලින් වගේ කරලා තමයි හදන්නේ. දැන් නම් එළියට යන්න බෑනේ මේ දවස්වල ටිකක් සීතලයි. ඉතින් කොහොමද වෙලාවක් නැහැ. ඒ නිසා ගේ ඇතුළේ ඉඳන් මේ හදනවා කියලා හිතුවා මේ විදිහට. ඉතින් ඒක නිසා මේ පැබ්ලානෝ පෙපර් එකක් මෙහි සාමාන්‍ය මෙක්සිකන් අය එහෙම කනවා මේ පෙපර් එකකුත් ග්‍රිල් කරලා. ඉතින් ඒක හරි රසයි. ඉතින් මම හිතුවා මේ දින එකට මේකත් ඇඩ් කරගන්න ඕනේ කියලා.
සොසේජ් එක බලනවා නේද? ඒ meat based options ටික හරි. දැන් මගේ veggie sausage එකයි පැටලවනවා පිටට එක හැදෙනවා. තමයි අනිත් ඕන වෙන්නේ. මම මේ ටිකත් ඔක්කොම කපා ගත්තා. දැන් මගේ මේ sausage එක හැදිච්ච ගමන් අපිට පුළුවන් බර්ගර් එක හදන්න පටන් ගන්න. අලුතෙන් ගොඩක් අය අපේ channel එකට subscribe වෙලා තිබුණා. ඒ හැමෝටම thank you and welcome. ඉතින් මගේ නම හසිනි. අපි ඉන්නේ ඇමරිකාවේ ජෝර්ජියා කියන ස්ටේට් එකේ. මමයි මගේ husband උයි. usually අපේ channel එකෙන් අපි lifestyle and travel vlogs තමයි අරගෙන ඉන්නේ. ඉතින් මුලින්ම අපේ ගෙදර පවුලේ අයට බලන්න හදපු videos දැන් අපේ යාළුවෝ සහ හැම දෙනෙක් එක්කම ෂෙයා කරගන්නවා මේ විදිහට. ඉතින් හැමෝගෙම කමෙන්ට්ස් කියනකොට අලුත් යාළුවෝ මේකට එකතු වෙනකොට ගොඩක් සතුටුයි. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ එකටත් කැමති නම් ලයික් කරලා ෂෙයා කරන්නත් ඔයාලගේ අයිඩියාස් කමෙන්ට් කරන්නත් අමතක කරන්න එපා. අපි දැන් කන්න හදන්නේ මම ඉක්මනට ඩ්‍රින්ක් එකකුත් හදාගත්තා. මේ අපි හොරර් මූවි එකක් බලන්න හදන්නේ දැන්. බලන ගමන් කනවා ගන්නවා දින එක ඉන්සිඩියස් 2 නේද? ඉන්සිඩියස් 2 තමයි බලන්නේ. ඉතින් අද දවසට මෙතනින් vlog එක ඉවර කරනවා. Thank you for watching.